හෙලෝ ගයිස්, ඉතින් මොකද වෙන්නේ මචං? ඉතින් ඔන්න අද ගෙනල්ලා තියෙන්නේ Trap in the Forest කියන ගේම් එක. ඉතින් මචං දැන් ගොඩාක් කට්ටිය ඉතින් ඔය හොර්මන් සර්වයිවල් ගේම්ස් ගහලා නෑ නේ. ඉතින් මට හිතුණා මචං අද සර්වයිවල් ගේම් එකක් ගේන්න, ඒකත් හොරර්. හරිද? ඊළඟ ඉතින් අපි නිව් ගේම් දෙමු. නිව් ගේම් දීලා අඩේ සීඩ් උන් තියනවද බං? සීඩ් මොකටද මේ වඩ? මේ මයින්ක්‍රාෆ්ට් නෙමෙයි, මේ වෙන ගේම් එකක්. ඕකේ අපි ආවා ෆ්‍රෙන්ඩ්ස් වර්ල්ඩ් එකට. දැන් ගල් වගයක් තියෙනවා. ආ ඒවා නිකම්ම එකතු වෙනවා නේද? අතන කෝට්ටක් තියෙන, අර ඈත මොකක්ද තියෙන දන්නේ නෑ. කෝට්ටු එකතු කරා. මේකෙත් අපිට ක්‍රාෆ්ට් කරන්න පුළුවන් නේද? අඩෝ අපිට ෂෙල්ටර් එකක් එහෙම හදලා ආතල් එකේ ඉන්න පුළුවන් නේද? වෝල් තියෙනවා. ඉතින් මේකේ නෑනේ මුකුත් වෙපන් හදන්න. අර ගහක් කපන්නත් මුකුත් නෑනේ බං. ඔව් ඒක හරි නෑ, ඒක හරි නෑ. ගහක් කපන්න පොරවක්වත් නෑනේ. ඒක නම් සෙට් නෑ. මම මේ පළවෙනි වතාව මේක ගහන, මම මේ ගහලම නෑ මේක. ගේම් ප්ලේ එකවත් අඩුම බලලා නෑ. ඒ ඇයි හිර වෙන්නේ? මං මහතද? මං මහත නෑ. ඒ ගමන වහිනවා ෆ්‍රෙන්ඩ්ස්. ඕ ගාලා වහිනවා, මොර සූරන වැස්ස. එහෙ ගල් ටික ඔය කෝටු ටික එකතු කරගත්තා. අතන නිකන් හෙන ගස් ගොඩක් වට වෙලා වගේ නේ බං. කුරුල්ලොත් ඉන්නවා මේකේ. ඇයි මේ ගස් ගොඩක් මෙතන? What the hell? ඈ මේ මොකද්ද බං මේ බිත්තියක් වෙලා නේ බං මෙතන තනිකර. මං මහත නෑ. යෝ මං මහත නෑ, මොන මගුලක්ද මේ? සෙන්සිටිවිටි එක නම් පොඩ්ඩක් මදි, වැඩි කරගන්න ඕනේ. ඩෝ ෆ්‍රෙන්ඩ්ස් කරන්න දෙයක් නෑ, සෙන්සිටිවිටි එක තියෙන ගානම තමයි තියන්න වෙන්නේ. අයියෝ. ඒ ඔය ආ අඩෝ ඒ ෂෙල්ටර් එකක් තියෙනවා පොඩි. ඈ ඒ මොනවා ටයර් කෑලිද මොනවද ඒ? දොර මොකෙද දොර? What the hell nah bruh? What the hell? ඒ මොකෙද්ද ඒ? ස්පයිඩර් කෙනෙක් ස්ටෝන් එකක් පික් කරා මං හිතන්නේ අපි. බ්‍රෝ ආ කඩුව, කඩුව. ද මල් කපිය දඩෝ. කො මොකද්ද මේ කියන්නේ? මාලිමාව කිව්වා. හරි මාලිමාවක් හම්බුණා. මාලිමා දෙකක් මොකටද? කමක් නෑ, එකක් කැඩුණා තව එකක් තියෙනවා. හිතන්නේ කැඩෙන්නේ නම් නෑ බං මේකේ මොකද? දැන් අපි මේ කඩුවෙන් මොකද්ද කරන්නේ? අපිට කඩුවෙන් ගස් කපන්න පුළුවන්ද? මං හිතන්නේ බෑ මොකක් හරි අපේ උඩ තියෙන බාර් එකක් කැඩෙනවා. මං හිතන්නේ මේ කඩුවේ බාර් එකක් දන්නෙත් නෑ. ගල් කපන්න පුළුවන්ද? ගහ නිකන් ගල් නිකන් හෙල්ලෙනවා විතරයි. අනේ මන්දා. සෙන්සිටිව් අප්පාට සිටි අම්බෝ අර මකුළුවා. මුකෙත් උම්මුට්ට බුදු අම්මෝ මොකද්ද මේ? යකෝ පලයන් බං යන්න අම්බෝ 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 පලයන් බං යන්න. ඒ අර මොකද අර? තවත් ෂෙල්ටර් එකක්. තව තාම එනවද? අඩේ එනවා කියපන්කෝ. අයියෝ. ඒ මගේ එනර්ජි එකත් මදි බං. පොරවා. ෆයිනලි බං. ඒකට පොඩි එළියකුත් දීලා බං නිකන් ගෝට්ලි වෙපන් එකක් වගේ මොකද්ද? පොරවා හතරක්. GG man. ඌ යනවද එනවද? ඌ එනවා, ඌ එනවා, ඌ එනවා, අනේ ඌ එනවා බං. අපිට නැද්ද මේක? බ්‍රා තව පොරවක් අතන් තිබ්බා, ඒ ගන්න බැරි වුණානේ.. අඩෝ, oh my god. මේ ගස් කපන සද්දෙට අරු එනවා දුවගෙන. ඌ එනවා එනවනේ. බුදු අම්මෝ දුවපන් බං. පලයන් ආවෝ. රැබිට් නයින් කනානේ වැඩේ. මේක හරියන්නේ නෑ. අපි ෆයිට් කරන්න ඕනේ බං. මේක හරියන්නේ නෑ නැත්තම්. පොඩ්ඩක් ඉන්න. වරෙන් ගෝනා. ඌ එනවද යනවද මට තේරෙන්නේ නෑ බං. ඒ ගමන මකුළුවෙකුත් ඉන්නවා බං. ඌ එනවද එනවනේ. දැන් යනවද? එනවනේ. පලයන් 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 පලයන්. You are low energy. අඩෝ no. අඩෝ no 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 no. මට එනර්ජි එක නෑ, මට එනර්ජි එක නෑ, මට එනර්ජි එක නෑ, මට එනර්ජි එක නෑ. No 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 no. අඩේ බං තාම ගේම් එකට ආව විතරයි. ඔහොමත් කරනවද? අයියෝ මේක දුවන්නේ නෑනේ බං. මොකද්ද බං දුවන පරණ එකක්වත් දාලා නෑ. අයියෝ ෂෙල්ටර් එක ඇතුළට ගිහිල්ලා හැංගිලා ඉන්න පුළුවන් දන්නේ නෑ. මේ මොකද්ද මේ? ඕ පික් එකක්, පික් එකක්. ඕ god damn. තවත් පික් එකක්. යෝ ඔය තියෙන්නේ බං පිකැක්ස් නම් පිකැක්ස්. අරු තව එනවද? අනේ හැරෙන්න 65ක් විතර යනවානේ බං. මොකද්ද බං මේ? තවත් පික් එකක් තියෙනවා. What the hell බං මොන මගුලක්ද? Why bro මං පස්සෙන් එන්නේ? පුදු අම්මෝ බං මේකත් දුවගෙන එනවානේ බං. අඩේ දුවන බටන් එකක්වත් දාලා නෑනේ බං. අංකර මෙසි වගේ දුවන්න. දැන් මං මොකද්ද කරන්නේ? ඉතින් දවසම දුව දුවා ඉන්නත් බෑ. මේ සෙන්සිටිවිටි එක හදාගෙන ඉමුකෝ ඉස්සෙල්ලා. ඕකේ ෆ්‍රෙන්ඩ්ස්, දැන් නම් සෙන්සිටිවිටි එක අවුලක් නෑ. අම්මලා හුඟක් ආදරේ කිව්වලු අන්න අතන ඉන්නවා බං. බුල්කෙක්, බුල්කයාට ගහන්න බෑ මං කොට, අනේ සෝරි. ඌ කොට වැඩි. නරියටත් ගහන්න බැයිද මන්ද මට මතක නෑ. නරිය හාව පස්සෙන් යනවා. දැන් මචං පොඩි හෙල්ට් එකක් හදාගමුද අපි? ඌ එච්චර තියෙන්නේ. අපිට මොනවද හදන්න පුළුවන්? අපිට බෑග් එකේ තියෙන ඒවා බලන්න පුළුවන්. ෆ්ලින්ට් 3යි, ස්ටික් 3යි, මෙටල් 11යි. ඈ මෙටල් කොහෙන්ද? හරි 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 ටකරන් ටකරන්. ඊට පස්සේ ස්ටෝන් 3යි. සැප්ලින්ද? සැප්ලින් 1යි. Add earn free item ඕනේ නෑ, ඕනේ නෑ. සැප්ලින් කියන්නේ මොකද්ද? මං සැප්ලින් කියන්නේ අහලා තියෙනවා මං මයින්ක්‍රාෆ්ට් එකේ තිබ්බද මං දැන් මට මතක නෑ. අහලා තියෙනවා කොහොම හරි සැප්ලින්. අතන වලහෙක් ඉන්නවා. බලමු වලහා මට රහසක් කියයිද කියලා. අපි ගිහලා වලහාගෙන් රහසක් අහමු. වලහෝ මා අම්මෝ බං. ඒතර කලින් මකුළුවෙක් ආවේ මොකෙද්ද මං ඒ? ඒ නමුත් මේවට බං මෙටල් කියන්නේ ටකරම් බං, මේවට කියන්නේ ටකරම් මෙටල් නෙමෙයි ටකරම්. ඔව් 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 ඔව්. මමද මේවා කැපුවේ? නා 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 මම නෙමෙයි මේවා කැපුවේ. What the hell බං අයියෝ මං මහත නෑ මට මෙතන යන්න තියෙනවා. අයියෝ බං. ඌ මාව දැක්කේ නෑනේ. දැක්කේ නෑ, දැක්කේ නෑ. වලහට ගහන්නත් බෑ දැන් ඌ කමාර දැක්කොත් එහෙම ඉවරයි. එහෙනම් දැන් පොඩි බේස් එකක් හදාගන්න ඕනේ බං. ලොග් 6ක් ඕනේ. Log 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 ලොක්කෝ log ලොක්කෝ යකෝ ලොග් යකෝ ලොග් නෑනේ ලොග් 16ක් ඕනේ. හරි. අපි එහෙනම් සෝරි. අපි එහෙනම් මුලින්ම ගෙයක් හදානිමු. අර ලොග් කියන්නේ අර බිම වැටලා තිබ්බේ ඒවා. පොඩ්ඩක් ඉඳන්. ලොග් ආවද? ලොග් නෑ. මේ ක්‍රාෆ්ටිං කරන ඉතින් මොකද්ද මේ නමුතුයිනේ බං. අර අරවට ලොක් කියන්නේ. ඇයි ඒක හෙලවෙන්නේ? ඇයි ඒක හෙලවෙන්නේ? ඇයි ලොග් එක හෙලවෙන්නේ? ඇයි හෙලවෙන්නේ? කූද? ආවා ආවා බං ආවා. බ්‍රෝ මට pick up the log. Oh sorry. හරි හරි හරි. එහෙනම් මෙහෙමද කරන්න තියෙන්නේ. ගහක් කැපුවෙන් පස්සේ ලොග් ටිකක් කරන ඒ ලොග් ටික අරගන්න තියෙන්නේ. ආහා හා බලමු ඒක හරි වෙයිද කියලා. මං හිතන්නේ ඒක තමයි විදිහ. යකඩෝ කලින් බය වුණා ලොග් ටික වැටුණ එක මොකද කියලා. ඕකේ. හරි වැටියන්කෝ. ඔව් හරියට හරි හරියට හරි ඔය දෙන්න බා. හරියට හරි. හරියට හරි. දැන් කීයක් තියෙනවද අපිට ලොග්? ලොග් නම් 8ක් තියෙනවා. ලොග් ඇති නෙමෙයිනේ මදිනේ බං. පොඩි ගෙයක්. Oh my god. මේ මොකද්ද මේ? යෝ මොකක් මොන මගුලක්ද ඒක නරියෙකුත් තියෙනවා බං. වලහ නේද? ආ වලහ හරි. Oh what the hell man? අපේ අඩෝ මට අර හම්බුණු පොඩි ගේ කෑල්ල වගේ කො එතන මට ලූට් අප් කරගන්නත් බැරි වුණා බං. වුණා ගේ ඈතට ගියා. ඔව් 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 කවුද අතන ඉන්නේ කවුද අතන? යකෝ උඹ නේ අතන හිටියේ. දැන් මෙතෙන්ටත් ආවද? මොන විදිහේ කරදරයක්ද බං මේක? ආ ෂෙල්ටර් එකක් තියෙන පොඩි ෂෙල්ටර් එකක් තියෙනවා. අපි එහෙනම් මෙතන ගේ හදමු නේද? ද අර පොඩි ගම වගේ ගේ හදමුද? ටයිම් එකක් නැති හින්දා අපි මෙතන හදමු නේ ෆ්‍රෙන්ඩ්ස්. ආ නෑ අර තියෙන්නේ බං පොඩි ගම. ආ මේ අපිට අර කලින් හම්බුන එක වෙන්නේ නැත් නේද? අපිට කලින් හම්බුන එක නේද බං අර පිකැක්ස් එකක් එහෙම එකතු කරගත්තේ ගොඩක් තිබිලා. ආ නෑ මේ වෙන එකක්. ද ඒකද? ඒක තමානේ. ආ අලුත් එකක් බං. අරක වෙන්නේ පරණ එක. නිග බ්ලැක් මංකි අයින් යන් යකෝ. ඕකේ ගයිස් ඉතින් දැන් මං මෙතන හදන්න යන්නේ අපේ ගෙදර. කරන්න දෙයක් නෑ. ඕකේ. හැදුවා හොඳ පොට් එකක්. අපි මෙතනම හදමු නේද බං ඉතින් මුකුත් වෙන්නේ නෑනේ. චුට්ටක් මෙහෙට්ට ගියා ප්ලේස් කරා. ෂා ඔය දෙන්න බං. අඩෝ වන් චූටි ෂීල්ඩ් එකක් ඇතුලේ ඉන්නේ. Let's go. Map එකක්වත් නෑනේ බං නැත්තම් මට ගෙදර හොයාගන්න තිබ්බා. ඒත් බං හරවන්න අමාරුයි බං මේක. අපිට කොළ එකතු කරන්න පුළුවන් මචං මේක. අන්න අතන කොළ පඳුරක් තියෙනවා. අපිට කොළ ඕනේ මචං මේවා හදන්න. මොනද අපි මේක? ඕ අපි කෑවා ඒක. Let's go. Okay, let's go. Camp fire එකක් හදන්න පුළුවන්. කැම්ප් ෆයර් එකක් let's go. Camp fire එකක් තමයි ඕන වෙලා තිබ්බේ. කැම්ප් ෆයර් එකක් හදලා අපිට කෑම ටිකකුත් ඕනේ. What the sigma බං මොන මගුලක්ද? Please, please don't come. Bruh. Oh, let's go. අපි කොහොමද මේකේ අපේ තියෙන කෑම ටික මෙල්ට් කරන්නේ? වලහෙක් මරලම තමයි බාන්න වෙන්නේ. මොකද මේ අපේ හංග බාර් එක අඩු වුණාන් පස්සේ මැසේජ් එකක් ආවා රත් කරලා මොනවා හරි කන්න කියලා. කොහොම හරි මට දැනට හම්බුණු කෑම එක තමයි මේක. එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. මේ පොඩි ෂෙල්ටර් එකකුත් හදාගත්තා අපි. චූටි ගේ. මේ තියෙන චූටි ගේ. එතකොට මෙතන චූටි ෂෙල්ටර් එකකුත් තියෙනවා. ඒකටත් චූටි ගේ කියන්න පුළුවන්.. එතකොට මේකට කියන්න පුළුවන් එලිමිනේටර් ගේ කියලා. එච්චරයි ඉතින්. ඔව් හාව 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 රැබිට් 9 මේ වරෙන්, රැබිට් 9 රැබිට් 9 මේ වරෙන්, රැබිට් 9 රැබිට් 9 මේ වරෙන්. අඩෝ ඒ දුවන විදිය එනවති බං ගූෆි. මොන මගුලක්ද බං අර ඌ ශරීර බද්ධ කරගෙන මොකද්ද ඒ කරලා තියෙන්නේ අනේ මන්දා. කොහොම හරි ඉතින් දැන් අදට වීඩියෝ එක අවසන් කරමු. එහෙනම් මම තවත් අලුත් දවසකින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්නම්. එහෙනම් මම ගිහිල්ලා එන්නම්. බයි බයි.